අද මම ඔයාලට අරන් ආවේ මැක්‍රෝනි වලින් ක්‍රිස්පි බයිට් එකක් හදාගන්න විදිහ. මේ දවස්වල ගෙදර මැක්‍රෝනි තියෙනවා නම් අනිවාර්යයෙන්ම හදලා බලන්න. වැඩි වෙලාවක් යන්නේ නැහැ. මේ දේවල් ටික තමයි අපට ඕනි වෙන්නේ. බලමු කොහොමද හදාගන්නේ කියලා. ලුණුයි පොල්තලුයි දාලා වතුර ටික උතුරගෙන එනකොට මැක්‍රෝනි ටික දාගෙන විනාඩි 10ක් වගේ තඹ ගන්න. මේ ගානට තැඹුණාට පස්සේ මැක්‍රෝනි ටික වෙනම භාජනයකට අයින් කරගන්න. දැන් ඇල් වතුර ටිකක් දාලා හොඳට හොදලා වතුර ටික පෙරලා අයින් කරගන්න. ඊට පස්සේ කෝන්ෆ්ලවර් මේස හැන්දක් වගේ එකතු කරගන්නවා මම. ඒත් එක්කම මිරිස් කුඩු ටිකකුත් එකතු කරගන්නවා. ලුණු චුට්ටකුත් එකතු කරනවා. අපි මුලින් ලුණු දැම්මා. ඒ වුණාට වතුරෙන් හොදපු නිසා ආයෙත් පාරක් ලුණු චුට්ටක් එකතු කරගන්න. හැම තැනටම මිරිස් කුඩුයි කෝන් පිටි වදිනකම් කවලම් කරන්න. ඊට පස්සේ රත් වෙලා තියෙන තෙල් එකට මැක්‍රෝනි ටික දාගෙන බදින්න. ගින්දර සාමාන්‍ය ප්‍රමාණයට තියාගන්න. එකම විදිහට තියන්නේ නැතුව චුට්ටක් එහාට මෙහාට කරන්න. හොඳට බැදුනට පස්සේ හැන්දට ක්‍රිස්පි විදිහට දැනෙනවා. ඒ වගේම තෙල් වල තියෙන පෙන ගතියත් අඩු වෙනවා. ඒ වෙලාවට තෙල් ටික බේරලා අයින් කරන්න. ගොඩාක් ලේසි ස්නැක් එකක්. ලේසියෙන්ම හදාගන්න පුළුවන්. මම මීට කලින් නූඩ්ලස් වලින් බිත්තර වලින් ස්නැක් හදන විදිය කියලා දීලා තියෙනවා. ඒවත් බලන්න. අදට ගිහිල්ලා එන්නම්. ඔයාලට සුබ දවසක්.